සුබ දවසක් සියලු දෙනාට සාදරයෙන් පිළිගන්නවා අපේ DM Project YouTube channel එකට. අපි තීරණය කරා expert option trading real account වල trading live ගේන්න. ඒකෙදි ඔයාලා expert option account එකක් හදාගන්න ඕනේ. ඊට පස්සේ ඒකට සල්ලි දාගන්න ඕනේ. ඒ සියල්ලම අපි වීඩියෝස් ගේනවා. අද අපි බලමු කොහොමද expert option එකේ account එකක් හරියට හදාගන්නේ කියලා. ඒ වගේම මේකේ වෙරිෆිකේෂන් ඩොකියුමන්ට් වෙරිෆයි කරගන්නේ කොහොමද කියලාත් බලමු. මං ඔයාලට ලින්ක් එකක් දාලා තියන්නම්. මගේ එක්ස්පර්ට් ඔප්ෂන් ඇකවුන්ට් එකේ රෙෆරල් ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලා ඒකෙන් ලොග් වෙන්න. එතකොට ඔයාලට වාසි ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා සල්ලි හොයාගත්තට පස්සේ ඇකවුන්ට් එක හදාගන්න නම් තමයි හරියන්නේ. එතකොට ඔයාලට දාන ගාන වගේ දෙගුණයක් ප්‍රොෆිට් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර් 20ක් දානවා නම් ඩොලර් 40ක් එයා එක්ස්පර්ට් ඔප්ෂන් ආයතනෙත් ඔයාලට ඩොලර් 20ක් දෙනවා. හරි, අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මගේ රෙෆරල් ලින්ක් එක මේ විදිහට මම රෙෆරල් ලින්ක් එකෙන් මම මේක සර්ච් කරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලා බලන්න මේ join expert option කියලා තියෙන එකක්. මං අන්න ඒක ක්ලික් කරනවා. හරි, ඊට පස්සේ මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඊමේල් පාස්වර්ඩ් දෙන්න තියෙනවා. ඔයාලා ඒ තියෙන ඊමේල් එකක් මෙතෙන්ට දෙන්න පුළුවන්. මම මෙතෙන්ට දෙනවා මගේ ඊමේල් එක දෙනවා මෙතෙන්ට. විනාඩියක් ඉන්න. හරි. මගේ ඇකවුන්ට් එකේ මං ඊමේල් එක දෙනවා මේ විදිහට. මේ විදිහට ඊමේල් එක දීලා ඊට පස්සේ කැමති පාස්වර්ඩ් එකක් ඔයාලට මතක තියාගන්න පුළුවන් පාස්වර්ඩ් එකක් දෙන්න ඕනේ. ඔන්න ඔය විදිහට පාස්වර්ඩ් එක දීලා මෙතන ඇක්සෙප්ට් කරලා ඕපන් ඇකවුන්ට් කියන එක ක්ලික් කරගන්න ඕනේ. හරි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඇකවුන්ට් එක ඕපන් වෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන පැයක් ඇතුළත මෙතන අපිට කූපන් එකක් හම්බෙලා තියෙනවා. අපි බලමු මොකද්ද ඒ කූපන් එක කියලා. මේකේ තියෙනවා ඩොලර් 30ක්. අවම මේ ඩොලර් 30ක ඩිපොසිට් එකක් දැම්මොත් ඔයාට සීයට සීයක බෝනස් එකක් හම්බ වෙනවා. එතකොට ඩොලර් 60ක් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම මේ මගේ රෙෆරල් එකෙන් ගියාපුවාම ඔයාලට තව වාසි ගන්න පුළුවන් ඉස්සරහට යද්දි. ඒ විදිහට තමයි ඇකවුන්ට් එක හදාගන්නේ. ඊට පස්සේ මෙතන ප්‍රොෆයිල් කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන එඩිට් කරන්න වෙනවා. මෙන්න මෙතන ඔයාගේ ID නම්බරේ තියෙන full name, first name එක, last name එක, birthday එක, postal code එක. postal code එක කියන්නේ ඔයාලා ටවුන් එක ඉන්ටර්නෙට් එකේ සර්ච් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට කොළඹ postal code කියලා සර්ච් කරපුවම මෙන්න මේ විදිහට postal code එක ඔයාලට ගන්න පුළුවන්. මේ ඉතින් කොළඹ postal code කියලා තියෙනවා. මෙයාලට වෙන ඉතින් කොළඹ postal code තමයි තියෙන්නේ. මෙතනින් ඔයාලගේ postal code එක ගන්න පුළුවන්. ඒ කියන්නේ කොළඹ කොහරි පැත්තක් සර්ච් කරපුවම ඒ අදාළ postal code එක ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ ඇඩ්‍රස් එක, සිටි එක ඔය ටික දීලා මෙතන සේව් කරන්න තියෙන්නේ. එහෙම සේව් කරලා මෙතන ඩොකියුමන්ට් කියන එකට ගිහිල්ලා ඔයාලට ID එක ඉස්සරහා පැත්තේ පිටිපස්සේ පැත්තේ ෆොටෝ දෙකක් අප්ලෝඩ් කරන්න තියෙනවා. මේක නම් දැම්ම බැරි, මොකද පළවෙනි ඩිපොසිට් එක කරාට පස්සේ තමයි මේක වෙරිෆයි කරන්න එන්නේ. ඔය විදිහට තමයි වෙරිෆයි කරගන්නේ. අපි. අදට මේ වීඩියෝ එක නවත්තනවා. ඊළඟ දවසේ බලමු කොහොමද මේකට සල්ලි දාගන්න. තව අපිට තව වෙබ්සයිට් එකක් තියෙනවා AirTM කියලා. ඒකේ ඇකවුන්ට් එකක් හදාගන්න විදිය සහ ඒකෙන් Skrill කියන එකට Skrill එකට ඇකවුන්ට් එකක් හදාගන්නේ කොහොමද, ඊට පස්සේ ඒකට සල්ලි දාගන්නේ කොහොමද කියලා අපි ඉස්සරහදී කතා කරමු. ඒ වගේම අපේ Telegram channel එකක් තියෙනවා. ඒකේ තමයි සියලු පණිවිඩ දාන්නේ. අපි රියල් ට්‍රේඩ් කරද්දි, රියල් ඇකවුන්ට් වලින් ට්‍රේඩ් කරද්දි අපි ලයිව් දෙනවා. එතකොට ඔයාලට අපි ඒ දාන වෙලාවට අපි ඔයාලට කියනවා මේ වෙලාවට බයි කරනවද සෙල් කරනවද මොන ටයිම් ෆ්‍රේම් එකේද කරන්නේ කියලා එහෙම අපි ඔයාලට විස්තර කියනවා ලයිව් එකේ. ඊට පස්සේ අපි ට්‍රේඩ් එක දාද්දිම ඔයාලටත් ලයිව් එකේ ට්‍රේඩ් එක දාන්න අවස්ථාව හම්බ වෙනවා. ඒ විදිහට අපි කලින් දැනුවත් කරන ලයිව් එක තියෙන වෙලාව. ඊට පස්සේ ඒ වෙලාවට ලයිව් එක පටන් අරගෙන දවසකට ට්‍රේඩ් 5යි දාන්නේ අපි. ට්‍රේඩ් 5ක් දානවා. ඒ විදිහට තමයි අපේ වැඩ කටයුතු වෙන්නේ. ඒ ට්‍රේඩ් 5 දැම්මට පස්සේ අපි ලයිව් එක අවසන් කරලා ආයි ඊළඟට ලයිව් එක දෙන දවසේ තමයි ආයි ට්‍රේඩ් 5ක් දාන්නේ. මේක දිගටම, ඒ කියන්නේ මගදී නවත්තන වැඩක්වත් නෙවෙයි, දිගටම යන වැඩක්. ඒ හින්දා ඔයාලට මතක් කරනවා අනිවාර්යෙන් අපේ YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මං description එකේ අපේ Telegram channel එකේ link එකක් දාලා තියන්නම්. ඒ වගේම ඔයාලා account එකක් හදද්දී අනිවාර්යෙන්ම මං දාලා තියෙන මේ invite link එකෙන් යන්න. එතකොට ඔයාලටත් විවිධ වාසි ලබා ගන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එක අදට අවසන් කරනවා. ඔයගොල්ලන්ට සුබ දවසක්.